ගොඩක් සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලෝ හැමදෙනාම. ඔයාලා මේ එකතු වෙලා හිටියේ Fox Make YouTube channel එකත් එක්ක. ඉතින් අපි කලින් වීඩියෝ එකක් යටතේ කතා කළා PDF file එකක් කොහොමද photos බවට හරවගන්නේ කියලා. ඒක අපි තව විදිහකින් කිව්වොත් PDF file එකක් කොහොමද JPG කියන format එකට හරවගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්නේ ඒකේ අනිත් පැත්ත. ඒ කියන්නේ photos ටිකක් එකතු කරලා කොහොමද PDF file එකක් හදාගන්නේ කියලා. හරි ඉතින් එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. හරි දැන් ඔයාලට ස්ක්‍රීන් එක දිහා බැලුවම ඔයාලට පේනවා ඇති ඩෙස්ක්ටොප් version එක සහ මොබයිල් version එක කියන දෙකම මම මෙතනදී පාවිච්චි කරනවා. එහෙනම් අද මේ අපි කතා කරන එකේදී ඔයාලට ෆෝන් එකකින් වගේම ඔයාගේ කම්පියුටර් එකකින් කියන දෙකෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ හින්දා ඔයා ගාව තියෙන ඩිවයිස් එක මොකක් වුණත් ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. හරි ඉතින් මම මේ වැඩේට පාවිච්චි කරන්නේ මෙන්න මේ ඉමේජස් හතර. ඔයාලට පේනවා ඇති පේපර් එක ෆොටෝස් හතරක් තමයි මගාව තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා මෙතන එක්ස්ටෙන්ෂන් එක JPG කියලා. ඒ කියන්නේ ෆොටෝ එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද මම මෙතන මේවා රීනේම් කරලා තියෙන්නේ යම්කිසි පිළිවෙලකට. ඔයාලට පේනවා මම මේ 1 2 3 4 කියලා තමයි පිළිවෙලට රීනේම් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මම මෙතන පිළිවෙල හදලා තියෙන්නේ මට PDF එකේ එන්න ඕනේ පිළිවෙල මොකක්ද? අන්න ඒ පිළිවෙලට තමයි මම මෙතන රීනේම් කරලා තියෙන්නේ. ඔයත් ඔයාගේ PDF එක හදාගන්න ඕනේ මොන පිළිවෙල යටතේද? අන්න ඒ පිළිවෙල යටතේ ඔයාගේ ෆයිල්ස් ටික රීනේම් කරන්න. රීනේම් කරලා පැත්තකින් තියාගන්න. හරි ඉතින් ෆයිල්ස් ටික එහෙම තියාගෙන ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරන්න. ඕපන් කරලා ඔයා සර්ච් කරන්න ඕනේ iPDF කියලා. සර්ච් කරාම ඔයාලට උඩින් එනවා ilovepdf.com කියලා වෙබ්සයිට් එකක්. ඕගොල්ලන්ට පේනවා මේ වෙබ්සයිට් එක යටතේ විවිධ වැඩ කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් PDF එකක් Word එකක් කරන්න, PDF files compress කරන්න, ඒ වගේම PDF files merge කරන්න, PDF files JPG කරන්න, JPG ඒවා PDF කරන්න, Word ඒවා PDF කරන්න. මේ වගේ වැඩ ගොඩක් මේ සයිට් එක හරහා ඔයාට ෆ්‍රී කරගන්න පුළුවන්. හරි ඉතින් අද අපේ වැඩේට අවශ්‍ය වෙන්නේ මේ ෆොටෝස් ටිකක් PDF කරගන්නනේ. ඒ කියන්නේ JPG to PDF කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඩෙස්ක්ටොප් version එකේ නම් එක තියෙන්නේ වම් අත කෙළවරේ පල්ලෙහාම. ඒ වගේම මොබයිල් version එකේ එක තියෙන්නේ උඩම. ඉතින් ඔයා අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාම ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එක්කන් යනවා. එතන තියෙනවා select JPG images කියලා. අන්න ඒ බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාට මේකට import කරන්න අවශ්‍ය වෙන photos ටික තියෙන්නේ. අපිට PDF කරගන්න ඕන ටික. අන්න ඒ ටික මෙතනට select කරලා දෙන්න. මම ඔක්කොම එකපාරට select කරලා මෙතනට අතාරිනවා. අතෑරියම ඔයගොල්ලෝ පේනවා අපි කලින් රීනේම් කරලා තිබ්බ පිළිවෙලට අන්න ඒ පිළිවෙලටමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපි ඒ රීනේම් කරලා මෙතනට දාන පිළිවෙලටම තමයි මෙතන PDF එකේ ඕඩර් එක හැදෙන්නේ. ඒ හින්දා ඔය අනිවාර්යයෙන්ම හරියට පිළිවෙලට රීනේම් කරලා ෆයිල්ස් ටික මේකට අතාරින්න. අතෑරියම ඔයගොල්ලන්ට පේනවා ඇති ඩෙස්ක්ටොප් version එකේ තියෙනවා ඔප්ෂන්ස් ගොඩක්. මොබයිල් version එකේ තියෙන ඔප්ෂන් ටික තියෙනවා. හැබැයි ඒකේ තියෙන හැංගිලා. මේ තියෙන මෙනු එකම ඔයගොල්ලන්ට මොබයිල් version එකේදී ඕපන් කරගන්න ඕන නම් එතන ඔයගොල්ලන්ට පේනවා settings icon එකක්. අන්න ඒක ක්ලික් කරා නම් මේ මෙනු එකම ඔයගොල්ලන්ට ඕපන් වෙනවා. ඉතින් බලන්න ඩෙස්ක්ටොප් මෙනු එක දිහා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ඔරියන්ටේෂන් එක මාරු කරගන්න. portrait ද landscape ද කියලා. අපි සාමාන්‍යයෙන් ෆයිල් එකක් ගහන්නේ portrait. ඒ හින්දා portrait ම තියන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් page size එක මාරු කරන්න. ඒ වගේම පල්ලෙහෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ PDF එකේ margins තීරණය කරන්න. ඊට පස්සේ ඒකට යටින් තියෙනවා merge all images in one PDF කියලා. ඒකෙන් කියවෙන්නේ මේ දීලා තියෙන images ඔක්කොම ඔයා එකම PDF එකක් බවට පත් කරන්න කියලා. අන්නේ check box එක ඔයා ටික් කරන්න අනිවාර්යයෙන්. ටික් කරලා convert to PDF කියන එක press කරන්න. press කරාම මෙන්න මේ වගේ process එකක් වෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වුම් කරන්නේ. එතන තියෙනවා download the PDF කියලා. දැන් ඔයාගේ PDF එක create වෙලා ඉවරයි. ඔයාට ඒක දැන් download කරගන්න පුළුවන්. ඉතින් ඔයා ඒ බටන් එක press කරන්න. press කරාම mobile version එකේදී නම් download වෙලා ඒ වෙලෙම reopen වෙනවා. PC version එකේදී download වෙලා පල්ලෙහා display කරනවා. අපි ඒක double click කරාම අපිට ඒක open වෙනවා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති අර අපි දාපු images අතර හරියට ගන්නට PDF එකක් විදිහට merge වෙලා ආවිල්ලා තියෙනවා. ඉතින් මේක කොහෙද save වෙන්නේ? මේක save වෙන්නේ ඔයාගේ mobile එකේයි PC එකේයි දෙකේම මේක save වෙන්නේ downloads වලට. ඔයගොල්ලෝ downloads වලට ගියා නම් මේ අදාළ ෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. මේ වගේම වැදගත් වීඩියෝස් ඉස්සරහටත් මම අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell button එකත් press කරලා තියාගන්න. ඒ වගේම මේ වගේ වැදගත් දේවල් ඔයාගේ යාළුවන්ට දැනගන්නත් අනිවාර්යයෙන්ම share කරන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්න. සුබ දවසක්.